හරි අමුතු ලස්සනක් තියෙනවා. ඒක තමයි මේ බැලුවේ මම. මේක තමයි මේ බලන්නකෝ මේ. බැලුවේ. මෙයා ග්ලාසස් දෙකක් දැම්මම හරි ලස්සනයි. ඉන්ටර්න් ගන්න බැලුවේ මම. ඒක තමයි මම මේ දෙකට නැමිලා ඉද්දි මං බැලුවේ මේ පුක පොඩ්ඩක්. ඌ උඹ මල්ලි. අයියෝ මොනවද කියන්නේ ඔය? මොනාද මල්ලි? ඉතින් මට පේන දේනේ මං කිව්වේ. හරි හරි සෝරි. මොනාද ඇදලා ගන්නේ? හිතන්න එපා. අපි ඒව ඇදලා ගත්තොත් මෙතන ඉන්නේ නෑ කවුරුත් හරිද? ආ එන්න එළියට. බලන්නකෝ මං නිකන්ද කිව්වේ. මේ ජොනීගේ එක ඇදලා ගත්තොත් හරිද? ආ මට අන්න එළියට කතා කරන. ඔයා එළියට නෙමෙයි ඔයා ඇතුළට එන්න ඕන මේ. මොකද්ද මේ ඒවා මේ ඒවා මේ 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 වගේ තැන්වල එළියට ගන්න බෑ. මේ මේ යන්නකෝ මෙයා කියනවා මට එළියට ගන්නලු මේ. එපා එපා නංගි. මම එළියට ගන්නද? මං කිව්වා නෑ නෑ මම මෙයා කිව්වා එයාගේ එළියට ගත්තොත් බය වෙනවා කියලා. ඉතින් මං කිව්වා පොඩි අරන් දෙන්න කියලා. නෑ කියලා මෙතන පෙන්නන්න බෑ. හරි මල්ලි එහෙනම් ඔයා යන්න මට ලැජ්ජයි. මෙයා වෙන එකක් ගන්න හදන්නේ. නෑ නෑ මේ එහෙම එකක් නෑ මේ. ඒක ගත්තාම ලොකු බඩක් එනවා.